මචල්ලා මං අද උඹලාට පෙන්නන්න යන්නේ මොනවද දන්නවද? අරලිය නාඩු සහල්. හරිද? මට මතක අපේ වයස කාලේ මචං මේවා කෑවේ කිලෝ එක 90ට විතර. දැන් මචං මේ හාල් කීයද? කිලෝ 20 නෑ කිලෝ 10 කිලෝ 10 මචං 2300ක් වෙලා තියෙනවා. ඒ කාලේ විදිහට නම් අපිට 90ට වගේ තිබ්බා නම් 1200කට අන්න ඒ වගේ ගානකට කන්න තිබ්බා. දැන් ඉතින් බං හාල් නෙවෙයි වැලියේ වැල් නෑ. හරිද? ඇත්තටම කිව්වොත් තිත්ත වෙන වෙල්ලි වැල දාගන්න තත්ත්වයක් තමයි උදා වෙලා තියෙන්නේ. මේ පැත්ත තියෙන 10 එකක් අරලිය නාඩු ඈ. මෙන්න මෙතනත් එකක් තියෙනවා. එක පහ. මේක මචං පහේ එක අරක 10 එක මේක මං ඉවර වෙගෙන ඉන්නේ. මේ තව හුණ්ඩුවක් කියලා තිබෙනවා පුතා. එහෙනම් පුතේ අපි යන්නම් ඈ.